දුල පුතාලා මම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ ගොරක බීම එකක් හදා ගන්නා විදිය. ගොරක බීම එකක් කිව්වම ඕගොල්ලෝ හිතයි මේක බොන්න බෑ. තිත්තයි හරි නෑ. එහෙම හිතාවේ. මේක හදලා බීලම බලන්න ඕනේ කොයි වගේද කියලා. තමන්ගේ ඇඟේ තියෙන තරබාරු ගතිය, කොලෙස්ටරෝල් ගතිය ඒවා දුරු වෙනවා. අපි එහෙනම් බලමු ගොරක බීම එක හදන්න අවශ්‍ය මොනවද කියලා. මේ ගොරක පානයට වැඩි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මේ ගොරක පානය වීදුරු දෙකයි හදන්නේ. ඒ වීදුරු දෙකට රසපදමට ලුණු අවශ්‍ය වෙනවා. සීනි හැඳි, තේ හැඳි 6ක් අවශ්‍ය වෙනවා. ගොරක ඉති 6ක් අවශ්‍ය වෙනවා. වතුර වීදුරු දෙකක් අවශ්‍ය වෙනවා. නටන උණු වතුර දාලා මේ ගොරක පැයක් තියාගන්න. ගොරක දැම්මා. දැන් සීනි ටික දානවා අපි. බෙන්ඩර් කිරීම සඳහා රසායනික ලුණු දැම්මා. වතුර ටිකක් දා ගන්නවා. ගොරක ඉති 6යි, වතුර වීදුරු 2යි, සීනි තේ හැඳි 6යි, ලුණු ටිකයි සියල්ලම මේ බෙන්ඩර් කිරීමට දාගත්තා. දැන් ගොරක බීම එක හරි වැඩි වෙලාවක් යන්නේ. අපි දැන් වීදුරු දෙකට දාගන්නවා. මේ ගොරක අතින් පොඩි කරලා මේවා කරන්න පුළුවන්. ඒක එච්චර සාර්ථක නෑ. ඒකයි මම බෙන්ඩර් කරේ. දුල පුතාලා දකින්න ඇති මම මේ ගොරක බීම එක හදනවා. මේ විදිහට ඕගොල්ලොත් ගොරක බීම හදලා බීමට ගන්න. බොන්න බැරි දෙයක් නෙවෙයි. බොනවා නම් මේ ගොරක බීම එක ශරීරයට හොඳයි. කොලෙස්ටරෝල් අඩු කරනවා. තරබාරු ගතිය අඩු කරනවා. මලබද්ධයට හොඳයි. ගොඩක් හොඳ බීමක් මේ. කවුරුවක්වත් බොන්න ලැහැත්ති වෙන්නේ නැති උනාට හොඳ බීමක්. අඹ ජූස් අර ජූස් එක මේ ජූස් එක බිව්වට මොකද මේ ගොරක ජූස් එකක් බීලා බලන්න කොහොමද කියලා. රස කොහොමද කියලා බීලා බලන්න. ඔය ළමයට ටිකක් ඕනද?